සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් අපි අද හදන්න යන්නේ හරිම ලේසියෙන් වර්ධින්නේ නැතුව හදාගන්න පුළුවන් මාළු කට්ලට්. ඉතින් කැඩෙන්නේ පුපුරන්නේ නැතුව ගොඩක්ම ලේසියෙන් ගොඩක් රසට හදන මේ කට්ලට් රෙසිපි එක බලන්න වීඩියෝ එක අවසන් වෙනකම් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මේ වගේම අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe button එකයි bell icon එකයි දෙකම click කරලා මේ වගේ රසවත් වීඩියෝස් දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම බලමු මේ රසම රස කට්ලට්ස් හදාගන්න විදිහ. ඉතින් අපි මුලින්ම බලමු මොනවාද ඕනි වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම අරගෙන තියෙනවා ලුණු, ගම්මිරිස් දාලා තඹපු මාළු කිලෝ එකක්, අල ග්‍රෑම් 750ක්, ලුණු කුඩු, මිරිස් කුඩු, බෙදපු 3-5 කුඩු, කහ කුඩු. ඊට අමතරව අපිට ඕනි වෙනවා ලුණු, අමු මිරිස්, කුරුඳු, රම්පේ කරපිංචා සහ ගොරකා. ඉතින් ඔයාලට පේනවා ඇති මම ලුණු කරපිංචා වගේ අමු මිරිස් ගොඩාක් පොඩියට කපාගෙන තියෙනවා. ඉතින් ඔයාලත් ඒ විදිහටම කරන්න. ඉතින් ඒ වගේම අද මම මේ දුන්න ප්‍රමාණයන් එක්ක ඔයාලට කට්ලට් 75ක් 80ක් විතර ගොඩක්ම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඉක්මනින්ම බලමු අපේ පේස්ට් එක හදාගන්න විදිහ. ඉතින් මම මුලින්ම පෑන් එකක් අරගෙන තෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. ඉතින් තෙල් ටික හොඳට රත් වෙනකොට ඔයාට පුළුවන් අපි පොඩියට කපාගත්ත අපේ ලුණු ටික, රම්පේ කරපිංචා, කුරුඳු, ගොරකා වගේම අම්මිරිස් ටික එකතු කරලා විනාඩි 2-3ක් වගේ හොඳට ෆ්‍රයි කරගන්න. ඉතින් ලුණු ටික ලාවට රන්වන් පාට වෙනකොට ඔයාට පුළුවන් අපි ලුණු, ගම්මිරිස් දාලා තඹපු අපේ මාළු ටික එකතු කරගන්න. ඉතින් මාළු ටික හොඳට ලුණුත් එක්ක මික්ස් කරගන්න ඕනේ. ඉතින් ඔයා කැමති ඕනිම මාළු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට මාළු වෙනුවට සැමන් වගේ දෙයක් වුණත් පාවිච්චි කරලා ගොඩක් රසට අපේ කට්ලට්ස් ටික හදාගන්න පුළුවන්. ඔන්න ඉතින් දැන් අපේ මාළු ටික ලුණුත් එක්ක හොඳට මික්ස් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලේ ඔයාට පුළුවන් ලුණු කුඩු වගේම අනිත් 3-5 වර්ග ටික එකතු කරලා තවත් විනාඩියක් වගේ හොඳට මික්ස් කරගන්න. ඉතින් ඔක්කොම ටික මික්ස් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් පියනකින් අපේ භාජනේ වහලා තවත් විනාඩියක් දෙකක් වගේ මාළු ටික හොඳට උයා ගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් අපි තඹපු අල ටික මේකට එකතු කරගන්න. ඉතින් අල එකතු කරලා හොඳට මික්ස් කරගන්න. මේ අලයි මාළුයි හොඳට මික්ස් වුණාට පස්සේ තමයි අපිට ගොඩක්ම රසට අපේ පේස්ට් එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙලේ ඔයාට පුළුවන් ලුණු රස, මිරිස් රස බලන්න. ඉතින් ඔයාලා රස මදි වගේ නම් ඔයාට පුළුවන් තව ලුණු, මිරිස් කුඩු එකතු කරගන්න. ඉතින් දැන් අපේ පේස්ට් එක ලෑස්ති. ඉතින් අපි ඉක්මනින්ම බලමු අපේ කට්ලට්ස් ටික හදාගන්න විදිහ. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මේ අලමාළු පේස්ට් එක තාම රස්නේ. ඉතින් මම භාජනයකට දාලා ටිකක් නිමුණට පස්සේ මේ විදිහට පොඩි බෝල වලට කඩා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම කට්ලට් බෝල 75ක් හදාගත්තා. ඉතින් අපි ඉක්මනින්ම බලමු කෝට් කරගන්න විදිහ. ඉතින් මම භාජනයක් අරගෙන බිත්තර දෙකක් මේ විදිහට කඩා ගන්නවා. ඉතින් අපිට බිත්තර 4-5ක් වගේ ඕනි වෙනවා අපේ ප්‍රමාණය වැඩි නිසා කට්ලට්ස් වල. ඉතින් මම මුලින්ම බිත්තර දෙකක් මේ විදිහට ලෑස්ති කරගන්නවා. ඉතින් දැන් අපේ බිත්තර සාරු එක ලෑස්ති. ඉතින් ඔයාට පුළුවන් තවත් භාජනයක් අරගෙන පාන් කුඩු ටිකක් ලෑස්ති කරගන්න. ඉතින් දැන් අපි ඉක්මනින්ම බලමු අපේ කට්ලට්ස් ටික කෝට් කරගන්න විදිහ. ඉතින් ඔයාට මුලින්ම කට්ලට් බිත්තර සාරු වල ඔබලා ඊට පස්සේ හොඳට බිස්කට් කුඩු දවට ගන්න පුළුවන්. ඉතින් අපි එකපාරක් කෝට් කරගත්තට පස්සේ හොඳ ක්‍රිස්පි ගතියක් ගන්න ඕන නිසා ආයෙත් බිත්තර සාරු වල ඔබලා බිස්කට් කුඩු දවටලා කෝට් කරගන්නවා. ඉතින් මම තව කට්ලට් එකක් ඉක්මනින්ම කෝට් කරගන්න විදිහ පෙන්නන්නම්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම ඩබල් කෝට් කරගන්න. ඩබල් කෝට් කරගත්තට පස්සේ ඔයාලට ගොඩක් වෙලා හොඳ ක්‍රිස්පි ගතියට අපේ කට්ලට්ස් ටික පෙඟෙන්නේ නැතුව තියාගන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මම ඔක්කොම කට්ලට්ස් ටික ඩබල් කෝට් කරගෙන ඉවරයි. ඉතින් අපි ඉක්මනින්ම බලමු ෆ්‍රයි කරගන්න විදිහ. ඉතින් මම අද කට්ලට්ස් ලොකු ප්‍රමාණයක් තියෙන නිසා ඩීප් ෆ්‍රයි එකක් පාවිච්චි කරලා අපේ කට්ලට්ස් ටික බැද ගන්න හදන්නේ. ඉතින් ඔයාලට ඩීප් ෆ්‍රයි එකක් තියෙනවා නම් ඔයාටත් ගොඩක්ම ලේසියෙන් අපේ කට්ලට් ටික ෆ්‍රයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා ඩීප් ෆ්‍රයි එකක් නැත්නම් ඔයාට පුළුවන් තාච්චියකට තෙල් ටිකක් එකතු කරගෙන තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපේ කට්ලට්ස් ටික හොඳට බැද ගන්න. ඉතින් මේ ඔයාලට පේන්නේ අපේ කට්ලට්ස් ටික හරියටම විනාඩි 3කට පස්සේ. ඉතින් ඔයාලට පේනවා ඇති තාම බැදිලා මදි. ඉතින් අපි තවත් විනාඩි 2-3ක් වගේ හොඳට ෆ්‍රයි කරගමු. ඉතින් මේ තියෙන්නේ හරියටම විනාඩි 6කට පස්සේ. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ කට්ලට්ස් ටික
කැඩෙන්නේ පුපුරන්නේ නැතුව හොඳ ලස්සන රන්වන් පාටකින් බැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහටම හලේසියම කට්ලට්ස් ටික කැඩෙන්නේ පුපුරන්නේ නැතුව හදාගන්න. ඉතින් ඔය වගේම මේ කට්ලට්ස් හරිම ක්‍රිස්පි. ඒ වගේම අපිට මේක පෙඟෙන්නේ නැතුව ගොඩක් වෙලා තියාගන්න පුළුවන්. ඉතින් මම අපේ අනිත් කට්ලට්ස් ටිකත් ඒ විදිහටම ෆ්‍රයි කරගන්නවා. ඉතින් ඔය අනිවාර්යයෙන්ම මේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ රසවත් රෙසිපිස් දිගටම බලන්න අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න.